හායි, චුට්ටක් කතා කරමුද? හායි. ඔයා ආස ගායකයෙක්ද චාමර වීරසිංහ? ඔව්, මං කැමතියි. එයාගේ ඔයා ආසම සින්දුවක් තියෙනවද? දුනලු මට පිණි වැටුණට බර වැඩි වෙලා. චුට්ටක් කතා කරමුකෝ. ලක්ෂ 18කින් රටවල් තුනක් විසිට් කරපු එක්කෙනෙක් ඉන්නවා ලංකාවේ. කවුද? රනිල් වික්‍රමසිංහ. අම්මගේ රෙද්ද. හරි. ඔයාගේ හදවතේ ගායකයා කවුද? හදවතේ ගායකයා ඉතින් ඔක්කොගේම චාමරනේ. චාමර තමා නේද? එයාගේ ආසම සින්දුව මොකද්ද? ඇතුගල වෙරළ. ඇතුගල වෙරළ. හනා තමයි. හනා හරි. හනාගේ ආසම සින්දුව මොකද්ද? Next question. හරි. වාරියපොළ රිලව් නැති වුණාට අප්‍රේල් 11 තියෙනවා වාරියපොළ ලොකු කොන්සර්ට් එකක්. සිතින් විතර. ඔයාලා ඇස්ද බලන්න යන්න? අනිවාර්යෙන්ම. ඉංග්‍රීසි ෆිල්ම් එකක් තියෙනවා ගොඩක් ජනප්‍රිය එකක්. ඉතින් ඒ ෆිල්ම් එකේ නම දාලා ලංකාවේ බෑන්ඩ් එකක් හදලා තියෙනවා. ඒ බෑන්ඩ් එකේ නම මොකද්ද? ඇවටාර්. ඇවටාර් හරියටම හරි. චාමරව ඇත්තට දැකලා තියෙනවද? ලයිව් දැකලා තියෙනවද? එහෙනම් ඉතින් බලන්න යන්න චාමරව. අප්‍රේල් 11. Pentium City. Warranty you trust. Security you need.